රාණි සඳුන් ජස්මින් සහ විටමින් ඊ සමගින් කොමාරිදින් ඔය ඔක්කොම කියෝගේ හිටියට කවුරුත් ඔය විවාදෙට නම් ආවේ නැහැ. දියුණු දේශපාලනික සංස්කෘතියක් කියන්නේ අනිවාර්යයෙන්ම හැමෝගෙම මත එකිනෙකට ගැටෙන අවස්ථාවක්. කොච්චර වුණත් බයිඩන් යනවා, ට්‍රම්ප්ත් යනවා, ඔක්කොම යනවා. වෙන්න ඇමරිකාව වගේ වෙන්න තමයි හදන්නේ. ඒ වුණාට එන්න කියලා කිව්වම එන්නේ නැහැ. ඕක නාලිකාවක් විදිහට කිව්වනම් විවාදයකට එන්න කියලා අවුලක් තියෙනවනේ. ඒතර හිතන්න පුළුවන්, හරි ওই නාලිකාවේ වැඩ කටයුතු මෙහෙම වෙනවා, අර නාලිකාවේ වැඩ කටයුතු මෙහෙම වෙනවා. එතකොට ඌට යන්න ඕනේ නැහැ කියලා. හැබැයි මාර්තු 12 ව්‍යාපාරය වගේ ව්‍යාපාරයක් කියලා කියන්නේ මේක යහපාලනයක් ගන්න බලාපොරොත්තු වෙච්ච අවුරුදු ගාණක් තිස්සේ යම් කිසි වැඩ කටයුතු කරපු, ඒ වෙනුවෙන් මේ දේශපාලනේ වෙනස්කම් කරන්න උත්සාහ කරපු කණ්ඩායම. ඉතින් ඒගොල්ලෝ යම් කිසි දෙයකට ආරාධනා කරන්නේ මේ දේශපාලඥයෝ ඔක්කොම එක දෙනෙකුට ගෙනල්ලා ඉවර වෙලා ඔවුන්ගේ මතවාදවලට ඉඩක් දෙන්න. විවාදයක් කියලා කිව්වට මේක ඇත්තටම විවාදයකුත් නෙමෙයි. ඒ තත්ත්වයට යන්න බෑ. මොකද අපේ රටේ දේශපාලඥයෝ බොහෝ දෙනෙක් බයයි. ඒගොල්ලෝ බය විතරක්ම නෙමෙයි, ඒගොල්ලෝ බයයි ඒගොල්ලන්ගේ ප්‍රශ්නයි. තමන්ගේ චරිතය එළියටයි. වගේම තමා හදාගෙන ඉන්න අර බොරු සීමාව තමන්ගේ අර ෆේක් ප්‍රොෆයිල් එකට පොඩි ඩැමේජ් එකක් වෙයි. ඊට පස්සේ ප්‍රශ්න ඇහලා ඇහුවොත් මට උත්තර දෙන්න බැරි වුණොත් මම මොකද කරන්නේ? එතකොට මට දැන් තියෙන රැල්ල නැති වෙයි. දැන් ඔන්න ඔය සීමාවන් තුල ඉන්න හින්දා දැන් කැම්පේන් එක හොඳම තත්වයක තියෙන, අපි දිනනවා වගේ ලයින් එකේ තියෙන, අපි යන්න හොඳ නැහැ ඔය පැත්තට වගේ හිතාගෙන ඉන්න කණ්ඩායම් කවුරුත් එන්නේ නැහැ. හැබැයි ඒ වුණාට ඇමරිකාවේදී හරි වෙනත් රටකදී හරි ප්‍රධාන දේශපාලන පක්ෂ ගැන ඔය පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය ගැන එහෙම වැඩි කතා කරන රටවල් වල ඒක එහෙම වෙන්නේ නැහැ. දින්න පෙරදුනා පැත්තක බය නැතුව නායකයා එනවා. ඒකනේ නායකයා කියන්නේ අවසානයේ නායකයා විදියට බැලුවම මේ පාරාවේ දිලිත් විතරයි. හතරක් එන බව කිව්වා ජනාධිපති අපේක්ෂක විවාදයට ආවේ දිලිත් විතරයි කියලා සඳහන් කරලා තිබෙනවා. අද දවසේ දිවයින පුවත්පතේ සිරස්තලයේ සජිත් ප්‍රේමදාස්, දිලිත් ජයවීර, නාමල් රාජපක්ෂ, පී අරියනේත්‍රණ යන මහත්වරු පෙරේද විවාදයට සහභාගී වෙන බව දැනුම් දීලා තිබුණා. අනුර කුමාර දිසානායක මහත්මයා වේලාසනම ඉන්නේ නැහැ කියලා සඳහන් කරලා තිබුණා. ඉතින් කොහොම හරි විවාදයේ අරමුණ ජනාධිපති දුර අපේක්ෂකයන්ට අනාගත වැඩපිළිවෙල ජනතාවට ඉදිරිපත් කිරීම සඳහා අවස්ථාව ලබා දීම. ජනාධිපති නීතිඥ සාලිය පිරිස් මහත්මයා තමයි මේකේ මොඩරේටර් විදියට හිටියේ. ප්‍රශ්න ඇහුවේ ඒ අවස්ථාවේදී ජනතාවගේ ප්‍රශ්න යොමු කළේ. ඉතින් කෙසේ වෙතත් ආවේ නැහැ කට්ටිය. ඉතින් ආවේ නැත්තේ මොකද්ද හේතුව? ආවේ නැත්තේ බිසී නම් කමක් නැහැ. බිසී නෙමෙයිනේ. මේකට දාන තින් පැයක හමාර දාන්න බැරි කමක් නැහැ. දාන්න පුළුවන්. ඌට වඩා වැඩ ඔක්කොම ටික කළමනා කරන එකනේ. හැබැයි මේක ඕන කමින් මගහැරියා. ඉතින් මගහැරපු වෙලාවේ ඒකට සහභාගී වෙච්ච දිලිත් ජයවීර මහත්තයාට ඉතින් ස්තුතියි කියන තමයි වෙන්නේ. මොකද හේතුව හිටපු නායකයෙක් විදියට නෙමෙයි අපේ ආයතනවල ඊටලා පොඩ්ඩක් එහාට ගිහිල්ලා මේක හැමදාම වගේ අර අභියෝග බාර අරගෙන ගානක් මම යනවා, මම බලා ගන්නම් ඒක කියලා යනවා. ඒ කඩාගෙන යනවා. ඉතින් සමහරු කියන්නේ ඒක මෝඩකම ඉතින් සමහරු කියන්නේ ඔය කැම්පේන් එක ඩැමේජ් කියලා. හැබැයි උනට එහෙම නෙමෙයි. නායකෙක් විදියට එනවා නම් නායකයා පෙනී හිටින්න ඕන. අනිත් මොන මතවාද වෙනුවෙන් හරි කමංගේ රැළ වෙනුවෙන් රැහ වෙනුවෙන් කණ්ඩායම වෙනුවෙන් ඉතින් ඒක ඉෂ්ට කරා. ඉතින් කොහොම හරි දැන් ඒකම තමයි කැම්පේන් එක වෙලා තියෙන්නේ. තයාගේ හලාවත රැළියෙදිත් එයා කියන්නේ වැඩක් නැහැ නේ ඔයගොල්ලොත් එක්ක කතා කරලා කවුරුත් ආවේ නැහැ නේ කියලා. වැටුන රටක හීනගෙන කරට නැවුම් හෙට දිනට එකම අරමුණට විකට සට කපට කිලුටු පටි නොයඳ එකට යමු පෙරට නොවැටි යලි නිවට හරුණ අද හසින් වීරයෝ ලෙසින් එක් වූ ජය නදින් පෙර කැසිමු දෙදින් උරෙන් දුර දෙමින් හදින් හද බැමින් පෙමින්ලක් මවට පුද කරමු බැතින්. ඔය රැලි තුනක් පවත්වපු ඒ හතර දෙනාටම එන්නට කිව්වා විවාදයකට. ලංකාවේ සියලුම නාලිකා සජීවීව මේක දුන්නා. මිලියන 22ම බලාගෙන ඉන්නවා. සත පහක වියදමකුත් නැහැ. තමන්ට ඇවිල්ලා තමන්ගේ වැඩේ කියලා යන්න දුන්නා. මමත් පොරොන්දු වුණා මම කිසිම ප්‍රශ්නයක් අහන්නේ නැහැ කියලා. ඒක සංවිධායකයෙක්. මම කලින්ම ඇවිල්ලා වාඩිත් වුණා. මේකෙක් වතාවේ නැහැ. දැන් මේගොල්ලන්ට මේගොල්ලගේ පණිවිඩය දෙන්න නම් ඕන මුළු ලංකාවටම කියන්නට තිබුණා. තමන්ට ප්‍රතිපත්තියක් තියෙනවා. තමන්ට වැඩපිළිවෙලක් තියෙනවා. තමන්ගේ වැඩපිළිවෙල තමයි හොඳම කියලා කියන්න තිබුණු අවස්ථාව පැහැරෑරියා. මේක තමයි මේ තක්කඩි දේශපාලනයේ යථාර්ථය. කියන දෙයක් නැහැ. මට මේ පක්ෂ දෙකක් ගැන තේරුම් ගන්නට පුළුවන්. ඔවුන්ට සෙනගෙන්නේ කොහමද? සල්ලි හම්බ වෙන්නේ කොහමද කියලා. ඉතිහාසය පුරා ජාවාරම් දේශපාලනය ප්‍රවර්ධනය කරමින් කටයුතු කරපු අය. හොරු අල්ලන්න ආපු පක්ෂේ කොහමද මිලියන 20ක් වියදම් කරලා රැලි 3ක් දවසර තියන්නේ? අපි ගණන් හදලා බැලුවම දවසකට මිලියන් 100ක් ඕන මේ රැලි පවත්වන්න. මම දන්න තරමින් කොළඹ ඉන්න ජාවාරම් කාර්යෝ ටික එකතු කරලා ගත්තත් මේ ගාන දෙන්න බෑ. මාස කීයක් තිස්සේ මේක කරනවද? මේ සල්ලි එන්නේ කොහින්ද කියලා මේගොල්ල ජනතාවට කියන්නට ඕන. එහෙම නැත්නම් අපේ රටේ ස්වෛරීත්වය
බෞමික අකණ්ඩතාවය කාට හරි කොහෙදි හරි පාවල දීලා තියෙන්නට ඕන. මේ විදියට වියදම් කරන්න සල්ලි මේ කොල්ලන්ට ලැබෙන්න. මේකට උත්තර දෙන්නට ඕන. කොහෙන්ද මේ සල්ලි? ඒ සල්ලි දුන්න අයට ප්‍රතිඋපකාර කරන්න බලාපොරොත්තු වෙන්නේ කොයි විදිහටද? මෙන්න මේවට උත්තර අවශ්‍යයි. එදා වාමාංශික දේශපාලනයේ යෙදුණු අපිත් කොටස්කරුවන් වුණු මම දෙවරක් පන්ති පහට ගියපු අපි විටක නිර්මලයයි විශ්වාස කරපු දේශපාලනය ඒ වම අද වමන්නේ වෙලා තිනවා මේ ජාතියට. විවාදයට ආපු නැති ඒ අනුර කුමාරත් රජිත් ප්‍රේමදාසත් නාමල් බබත් එන්න බෑ කියලා කලින් ලියුමක් එවපු රනිල් වික්‍රමසිංහත් මේ රටේ ජනතාවට තවදුරටත් ආමන්ත්‍රණය කරන්නට උන්ට අයිතියක් නෑ. ලංකාවේ මුක්කම මිනිස්සු අද දන්නවා මොවුන්ට වැඩපිළිවෙලක් නෑ. ඒක නිසා තමයි ආවේ නැත්තේ. මේ රටේ දුප්පත් ජනතාව අන්ත දුප්පත් වෙලා තියෙන මොහොතක තවත් දුප්පත් වෙන වැඩපිළිවෙලකට මේ කතිරය ගහලා ඒ පවට එකතු වෙන්න එපා. පිනක් කරගන්න තරුවට කතිරය ගන්න. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.